සමහර පන්සල් වල චෛත්‍යයේ ධනක් පමණ වල්ලි වල පහනක් තියන්නේ. බෝධීන් වහන්සේගේ මළුවේ වල් හැදිලා ධනක් පමණ වල් ගහක් ගලවන්න කෙනෙක් නැහැ. ගමේ මේ ඉන්න බල්ලෝ පූසෝ ටික පන්සලට ගෙනත් දානවා. කොච්චර කැත කළාද මේ ශ්‍රද්ධාව නැති සාපේ විපාක. මිනිස්සු 1000ක් හිටියොත් ගෙවල් 1000ක් තියෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වැඩි ඉන්නේ ගමේ පන්සලේ. පන්සල ලස්සනට තියෙන තරමට ශ්‍රද්ධාවන්තයෝ ඉන්නවා කියලා හිතන්න පුළුවන්. මම ගමේ මිනිස්සු කොහොමද කියලා හොයන්නේ සාමාන්‍යයෙන් පන්සල දිහා බලලා. පන්සල ලස්සනට තියෙනවා නම් පිරිසිදු තියෙනවා නම් ගමේ මිනිස්සුත් හොඳයි කියලා මට හිතෙනවා. මේ ගමේ බුදුබණ අහන තුනුරුවන් කෙරෙහි පැහැදුන මිනිස්සු ටිකක් අවට ඉන්නවා කියලා දැන් දැනෙනවා මේ උතුම් සෑමලුවට පැමිණියාම. ධර්මයට කැමති මිනිස්සු ඉන්නවා කියලා. අන්න රහත් වෙන අය මේ මළුවෙන් දැන් බිහි වෙයි. මගඵල ලබන අය දැන් මේ මළුවෙන් බිහි වෙයි. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනයේ අරහත්වයට පත්වෙච්ච රහතන් වහන්සේලා තමන් සංසාරේ නිවන පිණිස කරපු පින්කම් විස්තර කරනවා. එක තැනක තියෙනවා සෑ මළුවේ බෝ මළුවේ වැලි අතුරවලා මළුව හොඳට හදලා මණ්ඩපේ හදලා ඒ පින් බලෙන් රහත් වෙලා තියෙනවා. පින කියන එක ප්‍රාතිහාර්යයක් පින්වතුනි. ඒ කාලේ මිනිස්සු එක බණෙන් කොහොමද රහත් උනේ? එක බණෙන් කොහොමද රහත් උනේ? අර එක සර්කස් පෙන්නන එක කෙනෙක් හිටියා. ඒ සර්කස් පෙන්නන කෙනා උණ ගහක් උඩ ඉඳලා කරණම් ගහනවා. කරණම් 14ක් විතර ගහලා ආයෙ උණ ගහ උඩ හිට ගන්නවා. බුදුරජාණන් වහන්සේ එතෙන්ට වැඩම කළා. මිනිස්සු ඔක්කොම බුදුරජාණන් වහන්සේ දිහා බලා ඉන්නවා. අරයාගේ හිත සවුත් උනා. යා උණ ගහ උඩ ඉන්නේ. බුදුරජාණන් වහන්සේ දැක්කා යා තුල තියෙන අසිරිමත් පින්බලය. බුදුරජාණන් වහන්සේ උණ ගහ උඩ ඉන්න කෙනාට කියනවා උග්ගසේන, එයාගේ නම උග්ගසේන, මටත් බලන්න කරණමක් ගහන්නකෝ කිව්වා. ඉතින් මෙයාට පුදුම ප්‍රීතියක් ඉපදුණා. මේ හැම දිනාගේම නිස්සිත වසඟ කළ ශ්‍රමණ බව ගෞතමයන් වහන්සේ ලෞතර බුදුරජාණන් වහන්සේටත් මං කරණම් ගහනවා බලන්න කැමතියිනේ කියලා මෙයා හොඳට කය සැහැල්ලු කරලා වෙනදටත් වැඩිය හොඳට කරණම ගහන්න ඕන කියලා උණ ගහින් කර ඉස්සුණා. උඩට අහසට ගියා කරණම් ගහගෙන. ඒ අහසට යන ගිහිල්ලා වැටෙන ඩිංගට බුදුරජාණන් වහන්සේ ගාථාවක් වදාළා. සංසාරේ යන සත්වෙක් විදිහට සාමාන්‍ය කෙනෙක් විදිහට කරණම ගැහුවේ කරණම ගාලා හිටගත්තේ රහත් වෙලා. තෙලස් දූතාංග රැකලා කෝටියක් සංවර සීලෙන් සංවර වෙලා ඉන්ද්‍රිය සංවරයෙන් සංවර වෙලා ජාගරයානු යෝගයෙන් බණ භාවනා කළා. ඈත වනේ ගිරි ගුහාවල් වල කෙලස් තවලා අවුරුදු ගණන් මුළු ජීවිතේම කැප වෙලා උපද්දවා ගන්න පුහුණු කරන නිර්වාණ ප්‍රතිපදාව අර කරණමක් ගහන තප්පරේට කොහොමද කළේ? කුමක අසිරියක්ද ඔකට කියන්නේ? පිනේ අසිරිය. ඒ ප්‍රඥාව ඉපැද්දුවේ පින්බලෙන්. ඒ සීලය, ඒ සංවරය, ඒ ඥානය, ඒ ධර්මය අවබෝධ කරගන්න හැකියාව ඉපැද්දුවේ පින්බලෙන්. පින කියලා කියන්නේ සුළුපටු දෙයක් නෙවෙයි. මාප්පමඤ්ඤේත පුඤ්ඤස්ස නමන්තං ආගමිස්සති. පින පොඩි කියලා ඔය පින අපිට පළ දෙන්නේ නැහැ කියලා පිනට ගරහන්න පවමන් කරන්න එපා. උද්ද බින්දු නිපාතේන උද්ද කුම්බෝ පිපූරති.
වතුර උනත් බිඳුව වැටිලා කලයක් පිරෙනවනේව. පූරති ධීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්පියාචින. නුවණැති කෙනා තමයි පොඩ හරි පින උපද්දවා ගන්නෙ. ළඟදී බුරුමෙට භූමිකම්පාවක් ඇවිල්ලා මහ පොළොව සමතලා වුණා. ඔයාලා දැක්කා. 2004 සුනාමියක් ඇවිල්ලා මේ ආස උසට මුහුදු රැල්ලක් ඇවිල්ලා ගෙවල් ගහගෙන යනවා. ඔයාලා දැක්කා. ඒ කාලේ හිටපු අය. දැන් ළමයි ෆෝන් එකකින් හරි ඔක දැකලා ඇති. දහස් සංඛ්‍යාත ජනයා ලෝ පුරා ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ඒ සුනාමියෙන් මැරුණා. ඔන්න ජපානයේ දැන් අනතුරු අඟවනවා නොබෝ කාලයක එවැනි සුනාමියක් ආයෙ එන්න පුළුවන් කියලා. කරුමයකට අපිත් ඒ දවස්වලට මුහුද ළඟට හෝ කොහේ හෝ කොතැනක හරි ඉඳලා මේ පැත්තටත් ඕක කරකිලා આવොත් එදාට බණ කියන මම නෑ, සමහරට ඔබ නෑ. ජීවිතය කියලා කියන්නේ අනිත්‍යයි. ඒක කොයි වෙලාවෙ කොතනද කියලා කියන්න බෑ. මං කියන්න හැදුවේ ඔය සුනාමි වලට වඩා දරුණු සුනාමියක් ආවා කැලණිතිස්ස රජුරන් කාලේ. කැලණිතිස්ස මහරහතන් වහන්සේව උණු තෙල් කටාරමක දාලා තැඹුවා. ඒ දවස් 7ක් ඒ උණු තෙල් කටාරමේ තම්බලා බැදලා මුහුදට දැම්මා රහතන් වහන්සේ නම. මුහුදු ඇසි දේවතාවෝ කිපිලා මුහුද ගොඩ ගැලෙන්න සැලැස්සුවා සුනාමියක්. එතකොට මුහුදු වෙරළාසන්න ගම්මාන වලින් 12න් 11ක් වතුරට යට වුණා කියනවා. ඒ වතුර ආය හිඳීගෙන ගියේ නෑ මුහුද පැත්තට. විහාර මහ දේවී මුහුදට බිලි දුන්නා කියලා වතුර නතර වුණේ නෑ. ඒකේ යන් ඉරණමක් විදියට ඈ මුහුදේ පාවෙලා ගියා. වතුර අඩු වෙලාද කියලා බලන්න ඇතා පිටින් කැලණිතිස්ස රජතුමයි සේනාවයි ආවා. අර ඒ තියෙන වතුරෙන්ම රැල්ලක් උඩට ඇවිල්ලා රජතුමාත් ඇතාත් රැල්ලෙන් ගහගෙන ගිහිල්ලා ඒ සුනාමියටම රජ්ජුරුවෝයි සේනාවයි අහු වුණා. විහාර මහදේවගේ තාත්තා සක්‍ර දේවේන්ද්‍රයා තමයි සම්බුද්ධ ප්‍රතිමාවක් වඩම්මලා මුහුදයිනේ තිබ්බේ. එතකොට එතනින් එහාට වතුර ටික බැහැලා ගියා. මේ පැත්තට ආවේ නැහැ. බුදු පිළිමයක තියෙන අනුභවය සමහර වෙලාවට ඔච්චර මහා ලොකු ගොඩනැගිලි කැඩෙද්දි සමහරට බුදු පිළිමේ තියෙනවා. මහා සුනාමියට වතුරෙන් ගහගෙන යද්දි බුදු පිළිම වහන්සේ තියෙනවා. ඔයා දකින්න ඇති ස්වේදගෝන් සෑය මහා කන්දක් මුදුනේ මහා විශාල ගලක් චුට්ටකින් පට්ටල් වෙලා තියෙනවා. ඒක උඩ තියෙන කොතක් මෙහෙම හෙල්ලෙනවා ගල වැටෙන්නේ නැහැ. ඒ ගල මත තමයි කේශ ධාතු තැන්පත්ව තියෙන්නේ. ඉතින් මං කියන්න හදන්නේ මේකයි. එතකොට ලංකාවට ඉච්ඡර සුනාමියක් එන්න මූලික වුණේ රහතන් වහන්සේ ඝාතනය කරපු එක. රහතන් වහන්සේ එසේ ඝාතනය වුණේ උන්වහන්සේ සංසාරේ කරපු කර්ම විපාකයක්. මොකද්ද කර්ම විපාකේ? කිරි උණු කර කර ඉන්නකොට පොඩි එකෙක් ඒ ළඟට ආපු මැස්සෙක් එතන කැරකෙනවම නොදකින් කියලා නටන කිරියකට වැටෙන්න ගැහුවා. අර කිරියකේ තැම්බිලා මැරුණා. ඒතර පොඩි කොල්ලෙක් ළඟ කැරකෙන මැස්සෙක් කිරියකට මෙහෙම ගැහුවා කියමුට පොඩි සිද්ධියක්. පොඩි සිද්ධියක් වුණාට මහා මුහුදක් ගොඩ ගලන තැනට ආවා. ලංකාවේ වට ප්‍රමාණය අඩු වුණා. පාපය වුණත් පොඩි පුංචි පාපේ එහෙම එනවා. පින අනිත් පැත්තෙන් එහෙම එනවා. මේ එක මලක් පිදීම. එක මලක් පුදලා රහත් වෙච්ච අය. හුණු පිරියන් චුට්ටක් හුණු පිරියන් කළයි පෙනෙන රහත් වෙච්ච අය ඉන්නවා. මේ මලුව මේ විදියට
සලපතල මළු භූමිය හදනවා කියන්නේ නිවන් දකින්න භූමිය හැදෙනවා පින්වතුනි. නිවන් දකින්න භූමිය තමයි සීලය. කෙලෙහි ගුණ දන්නා බව. ඊළඟට සත්පුරුෂ භූමිය. නිවන් දකින්න භූමිය හැදෙනවා මේ සලපතල මළු හදනකොට. මේක ගලෙන් කරලා තියෙන්නේ ස්ථිරයි. දෙඩිව සත්පුරුෂ භූමිය පිහිටනවා. කෙලෙහි ගුණ පිහිටනවා මේ මළු හදනකොට. එතකොට ගේට්ටුව දාලා තියෙනවා. ගේට්ටුවෙන් කරන්නේ අවශ්‍යයි ඇතුළට ගන්නව අනවශ්‍යයකින් වහනවා. මේකේ බල්ලෝ ඇවිල්ලා පූසෝ ඇවිල්ලා බල්ලෝ පූසෝ ජරා කරන එක වළක්වන්න ආරක්ෂාව මුල් කරගෙනයි ගේට්ටු දැම්මේ. ඔක සුළුපටු පෙනන්න වෙයි. ওই ගේට්ටුවක් ওই විදිහට පූජා කරනකොට ඒකේ පුණ්‍ය විපාකයේ විදිහට නිවන් දකින ජීවිතේ දක්වා අමනුෂ්‍යයන්ගෙන් කරදරෙන්නේ නැහැ. ওই ගේට්ටු හදපු අයට. යක්ෂ, പ്രേත, සුර, අසුර, යක්ෂ, නාග වදුරු වලට ලක් වෙන්නේ නැහැ. ජීවිතේ ආරක්ෂාව හැදෙනවා. මාරකේ ඉන්නේ ওই ගේට්ටු කරන අයට. තමන්ගේ ජීවිතේට කරදර වැඩි නම් අමනුෂ්‍ය වදුරු වැඩි නම් ඔය වගේ ආරක්ෂක ගේට්ටු හදන්න ඕන. තමන්ගේ ජීවිතේට ඇතුල් වෙන්නේ හොඳ යාළුවෝ මිසක්ක නරක යාළුවෝ දුර වෙලා යනවා. ඉතින් කසාදේ වුණා සාර්ථකයිනේ. හොඳ කෙනෙක් නම් ලං වෙන්නේ නරක කෙනා දුර වෙලා නම්. ඊළඟට මේකෙන් එන ලෝකෝත්තර පුණ්‍ය විපාකේ තමයි ඉඳුරන් කෙරෙහි වැසූ දොරටු ඇතු වෙනවා. ඒ කියන්නේ ඉන්ද්‍රිය සංවරය. ඇහැ වහන්න පුළුවන් රාගය ඇති වෙන රූප ඉදිරියේ. ද්වේෂය ඇති වෙන රූප ඉදිරියේ ඇහැ වහන්න පුළුවන්. අපිට ඇහැ වහන්න බෑ. රාගය ඇති වෙන දෙයක් දැක්කම බලනවා. ඇහැ වහ ගන්න බෑ. තරහ යන දේවල් දිහා බලාගෙන ඉන්නවා. ඇහැ වහන්න බෑ. රාගයේ ඇවිස්සෙන දේවල් අහගෙන ඉන්නවා. කන වහ ගන්න බෑ. ද්වේෂයේ ඇවිස්සෙන දේවල් අහගෙන ඉන්නවා. වහන්න බෑ. ඊට පස්සේ ගඳ සුවඳ රස පහස අපේ ඇඟට පහස දැනෙනකොට අපිටම දැනිලා රාගය ඇති වෙනවා. අපිට කන්ට්‍රෝල් කරගන්න බෑ. ගැටීම ඇති වෙන දේ ඉදිරියේ අපේ හිත කන්ට්‍රෝල් කරගන්න බෑ. අසංවරය. මෙයා මොනවද කුටු කුටු ගන්න අහගෙන ඉන්නෝනේ. ඊට පස්සේ ඒ ඉන්ද්‍රිය අසංවරය නැති වෙලා යනවා. ඔය මේ ගේට්ටු පූජා කිරීම මම හරි කැමතියි. මම අනුමෝදන් වෙන පිනක් ඒක. අපිට නැත්තේම ඉන්ද්‍රිය සංවරය. ඉක්මනට තරහ එනවා අපිට. ඉක්මනට ආශාව එනවා අපිට. ඒ කියන්නේ කිරි තියෙන ගහක් පොඩ්ඩක් පළදු කළත් කිරි එන්නේ. ඒ වගේ අපිට මේ තරහ එන්න පොඩ්ඩ ඇතිනේ. සංවර වෙන්නේ නැහැ. හිත කැඩෙන්න පොඩ්ඩ ඇති. දැන් මම මුලින්ම කව වස්දොස් ටිකක් දුරු කරලා ගන්න ඕන කියලා. දුරු හිතන්න ආන්දර දැන් වස්දොස් දුරු කරන්නේ. කියලා නැත්තම් අනේ අපි යතින් ආන්දරන්ට වැරද්දක් වුණාද අරකද මේකද කියලා අර නිකං හිතලා මූණ බෙරි කරගෙන දුකටපත් වෙලා ඒ තමයි ඒ අර වචනෙන් ඇතුළ කම්පා වුණා. අපිට මදි අපිට අවශ්‍ය දේ විතරක් ඇතුළට ගන්න බෑ. අනවශ්‍ය දේ බෑර කරන්න බෑ. අපි සංසාරේ පින්කම් කරලා නැහැ. මං කියන්නේ මේ මං ගැන. ඔයාලා කොහොමද දන්නේ? සමහර නම් මේ පින වටිනවා. මේ පින වටිනවා. ඊළඟට උතුම් භාග්‍යවතුන් වහන්සේගේ මේසා උත්තම මේ ලග්දේ බලන්න තුන් ලෝකෙටම සක්වලටම නක ධාතු සෑයවල් තිබ්බොත් සෑයවල් කීයයිද? උපරිම තියෙන්න පුළුවන් කියන්නකෝ. බලන්නකෝ අනේ මේ මිනිසුන්ගේ කල්පනාව ගණන් හැදිලා. මේ තුන් ලෝකෙටම නක ධාතු ස්තූප තියෙනවා නම් තියෙන්න පුළුවන් 20යි. එනිය ධාතුන් වහන්සේලා 20යි වැඩ ඉන්නේ. තුන් ලෝකෙටම ස්තූප 20යි නම් එයින් එකක් මේ ඔත්තප්පුව ගමේ තියෙනවා කියන එක සුළුපටු දෙයක්ද?
අප ඉදිරියේ උතුම් නකධාතු මහා සෑ රජුන් වැඩ ඉන්නවා. කෝටි කෝටි වාරයක් নমස්කාර වේවා. ඉතින් පින්වතුනි, ඒ නිසා මේක සුළුපටු දෙයක් නෙවෙයි. අපි දැනට දැනුවත්ව දීඝවාපි මහා සෑයේ නකධාතුන් වහන්සේ වැඩ ඉන්නවා. ඊළඟට මේ ලක්දෙරණේ ඔත්තප්පුව. අනිතක මේ පන්සලට එන්න පාර අමාරුත් නැහැ. මේ පන්සලට එන්න පාර අමාරුත් නැහැ. තඹුත්තේ ගමට ඇවිල්ලා තඹුත්තේ ගම ඔරලෝසු කණුවෙන් නොච්චියා ගම පාරේ කිලෝමීටර් 5ක් විතර නේ හඳුනේ. කිලෝමීටර් 5ක් විතර එක දිගටම එන්නනේ තියෙන්නේ. ඔත්තප්පුව රජමහා විහාරේ බෝඩ් එක තියෙන පාරයිනේ නේ. ඕන කෙනෙකුට. ඒ නිසා දැන් මේ දේශනාව මාධ්‍යක හරි විකාශනය වෙනවා නම් ඈත ඉඳලා හරි මේ විහෙරට මලක් පුදන්න එන්න. මටත් මෙතෙන් ඇවිල්ලා අයි මම ප්‍රමාදුනේ කියන පසුතැවිල්ල ආවා. මැරෙන්න කලින් මේ ලක්දෙරණේ ඉපදිලා මැරෙන්න කලින් මේ ලංකාවේ තියෙන විශේෂ හැම සෑයක්ම වඳින්න. හැම බෝධීන් වහන්සේ නමම වඳින්න. මේ නරාවලෙන් ගොඩ යෑම පිණිස. ගෙවල් නරාවල කිව්වේ මොකද? ඔය ගෙවල් වලට කිව්වේ. එකෙකුට එකෙක් නැහැ. ඉරිසියාව, ක්‍රෝධය, වෛරය. බත් කකා උයපු එකට බයිනවා. බලන්නකෝ. ඒ ගේ යට ඉඳගෙනම ගේ හදපු එකට බයිනවා. අම්මගේ රීරි මාංශය ලේ ටික බීලා උන්දටම අතපය දික් කරනවා. තමන් කවුද වැදුවේ? තමන් කවුද පෝෂණය කළේ කියලා මතක නැහැ. එක බඩවැල කඩාගෙන ආපු සහෝදරයෝ ටික එක ගෙදරකට එකතු කරන්න බෑ. සමහර උන් නඩු කියනවා. පොර කන්න නැතුව බඩේ හිටියා. ඉපදුනාට පස්සේ පොර කනවා. නරාවල. එකෙකුට එකෙක් ඉරිසියයි. පොඩි එකෙක් ඉගෙන ගන්නවට කැමති නැහැ. ළඟදී පොඩි එකෙක් මැරිලා තිබුණ දරුවෙක් පෙට්‍රල් බෝම්බයක් ගහලා කාටද? මිනිහෙක් මරන්න කොන්තරාක්ව රුපියල් 5000යි. ඔව්. රුපියල් 5000ට අවුරුදු 5ක පොඩි එකෙක් මැරුණා. මේ නරාවලේ ඉන්නවද තවත්? බුරුමේ භූමිකම්පාව දිහා බලන්න. මම දැක්ක පොඩි හාමුදුරන්ගේ අතපය අර ගොඩනැගිලි වලට කැඩිලා අතපය එල්ලගෙන කැඩිලා වෙන් වෙලා හැමකින් එල්ලිලා අතපය. සිය ගණන් සංඝයා වහන්සේලාගේ දේහවල මිනිස්සු දවස් 2 3 සුම්බුන් අතරේ ඉර වෙලා. සමහර මිනිස්සු දැන් දවස් 2 3 ගිහිල්ලත් පාදනකොට තවත් ඉන්නව උසුම ඇරන්. අවුරුදු ගණන් හදපු ගොඩනැගිලි මොහොතින් පොළොවට සමතලා වුණා. සෙල්ලමක් කියලා හිතන්න එපා. අවුරුදු ගණන් හදන ඔයාලගේ ගෙවල් දොරවල් යාන වාහන වතු පිටි මේ පොළොව හරියට හෙල්ලුනොත් විනාඩියක් ඔක්කොම ඉවරයි. සමතලා ඔයාලත් එක්කම. මෙතෙක් ඒක නොවුනේ මගේ බුදුරජාණන් වහන්සේගේ නියධාතුන් වහන්සේ වැඩ සිටින නිසා. රම්මැලි සෑයේ ධාතුන් වැඩ සිටින නිසා. මේ ලක්දෙරණ පුරා ධාතු ස්තූප බෝධීන් වහන්සේලා වැඩ සිටින නිසා. ඒ සුනාමිය වුණත් කැලණිතිස්ස රජුගේ කාලේ මිහිඳු මහරහතන් වහන්සේගේ මේ උපදේශ මත ඉදිකරන ලද යෝජන ස්තූපවත් බෝධීන් වහන්සේ නමක්වත් ඉක්මවලා ආවේ නැහැ. ඒ බෝධීන් වහන්සේ නමක් යට කරගෙන ආවේ නැහැ. එතනින් එහාටයි ඒ කරදර ඕනේ. ඒ නිසා මේ ලංකාව බේරෙන්නේ බුද්ධානුභාවයෙන්. නමුත් මේ යන විදිහට බොහෝ කාලයක් අපිට තේරෙන්නේ නැහැ. ධාතු පරිනිර්වාණය වෙයි. ඊට පස්සේ ලක්දිරණට ආරක්ෂාව නැහැ.
ඒ නිසා පින්වතුනි පින් කරන්න. දුකෙන් gedara කිසි හොඳක් නැත්තම් කොච්චර හොඳක් කළත් අනේ මේ සසරෙන් මන් නිදහස් වෙන්න ඕන කියලා හිතන්න. බයින එක පිළිකුල් කරන්න එපා. තෝනම් ඉපදෙන තැනකවත් ඉපදෙන්න එපා කියලා එහෙම පිළිකුල් කරන්න එපා. වැඩක් නැහැ. තව එකෙක් එනවා ඊළඟට. දරුවෝ උනත් එහෙමයි. තොපි නම් එපා කියනවනේ. එකෙක් එනවා. බිරිඳ ස්වාමියා වුණත් එහෙම. වැඩක් නැහැ. ඔය පැතිල්ලේ ඇති වැඩක් නැහැ. පතනෝ නම් පතන්න ඕන. මේ විඳවන්න නරාවලේ. මේ දුකෙන් මට නිදහස් වෙන්න ලැබේවා. ඒකයි මේ අමා නිවන් සුව අපට ලැබේවා කියලා කවි කී අපි මේ සෑය වැන්දේ. නිවන් පිණිසයි මේ මලු හදන්නේ. මේ පින්කම් කරද්දි දායක සභා නැහැ. නිවන් දකින්න අය තමයි මේවා කරන්නේ. මේවට මේ ගණන් හිලව් හදලා අයවැය බල්ලා කෝ අරක මේක ඔය ගොඩාක් පන්සල් හදා ගන්න බැරි. ඔය දායක සභාවේ කිහිල් මල් අයවැය නිසා. මොකෙක් හරි ඔක එකෙක් ඉන්නවා සද්ද දාගෙන. ගෙදර ගෑණිගෙන් බැනුම් අහනවා ආන්දරු ඉදිරියේ සද්ද දානවා. මම ඒ ආරාමයකට ගිහිල්ලා සමිතියකදී මම දැක්කා මේ ওই වගේ සද්දයක්. මාත් එදා මොකද්ද පින්කමකට ගිහිල්ලා අයවැය ප්‍රශ්නයක්. මම බලාගෙන ඉඳලා ඇහුවා හඳුන්නේ මම පොඩ්ඩක් කතා කරන්න දහා කිව්වා. මම කවර මහත්තයා අයවැය ඇහුවානේ. බඩ නැගිටින්න නැගිට්ටා. ඔය මහත්තයා මේකට කීයක් දීලා තිනවද කියලා ඇහුවා. රුපියලක්වත් දීලා නැහැ. අයවැය හොයනවා. මං අහන්නේ ওই මිනිස්සු කවද්ද නිවන් යන්නේ? නකා ධාතු මහා සෑය මේ ඔත්තප්පුවේ වැඩ ඉඳලා පිට මිනිස්සු ඇවිල්ලා මෙතනින් නිවන් අරන් යයි. ඔයාලට බැරි වේවි. එහෙම වෙන්න එපා. මෙතනින් නිවන් අරන් යන්න. මේ බලන්න මේ සලපතල මලු හදලා මිනිස්සු නිවනක් අරන් යනවා. ගේට්ටු හදලා ඉන්ද්‍රිය සංවරයට නිවන අරන් යනවා. නිවනට ඉන්ද්‍රිය සංවරය අරන් යනවා. පොළොව හදලා නිවනට පොළොව අරන් යනවා. නිවන් දකින්න. මේ දජ පතාකයෝ මේ කොඩි දානවා කියලා කියන්නේ කොඩිය කියන්නේ ජයග්‍රහණයේ සංකේතය. කොඩිය කියන්නේ ස්ථිරසාර භවයේ සංකේතය. පිහිටියා කියන එකේ සංකේතය. ඉස්සර රාජ්‍යයන් ආක්‍රමණය කළා Taman ජයගත්ත ගමන් කොඩිය තමයි දාන්නේ. මාලිගාව ඉස්සරහා රජුරෝ ඉන්නවා කියලා කොඩිය තමයි දාන්නේ. ජයග්‍රහණය කළා කියන එක. මේ කොඩි දාන අය මේ කෙලෙස් සටන පරාජයට පත් කරලා අමා නිවනින් ජය ගන්නවා. කොඩියක් ඈතට පේනවා. ඒ වගේ තමයි මේ පින් කරපු අය නිවන් දකින්න තාක්කල් ජීවිතේ ප්‍රධානියෝ වෙලා ඉපදෙන්නේ. සේවකයෝ වෙලා ඉපදෙන්නේ නැහැ. කොඩි දාන අය. කොඩිය ඈතට පේනවා වගේ එයාගේ ಗುಣ, එයාගේ නම ඈතට පැතිරිලා යනවා. කොඩිය ස්ථිරසාර භවයේ සංකේතයක්. ඒ නිසා යාට සද්ධාාවක් ඇති වුණොත් ඒ සද්ධාව සෙලවෙන්නේ නැහැ කොඩියක් වගේ. කොඩි කණුව වගේ. සීලය ඇති වුණොත් සීල් කැඩෙන්නේ නැහැ. සීල් සමාදන් වුණාම. ඒ කොඩි පූජාවේ ආනිසංසයක. එයා පිහිටනවා ස්ථිරසාර ප්‍රබලයක් වෙනවා. දැන් බලන්නකො මේ කොඩි දාලා කවුරු හරි මිනිස්සු ටික මෙතනින් නිවනට කුසල් දහම් වල ස්ථීර වෙන පින අරන් ගිහිල්ලා මේ මෙතනින් අරන් යන්නේ. මේක තමයි පුණ්‍ය නිධානය. මෙතනින් තමයි කෙලිස් ගිනි නිවන සීතලා දියදාර. මෙතනින් තමයි අරන් යන්න තියෙන්නේ තමන්ගේ සද්ධාවේ පමණට. ඒකටනේ ධාතුන් වහන්සේ නියධාතුන් වහන්සේ පවා ඉතුරු වුණානේ. පිංගුතුනි දැවෙන්නේ නැතුව ගින්දරේ මිනිසුන්ට පිහිට ලැබෙන්න
මේ ප්‍රාකාර බැමි හදලා ලස්සනට මේ ආරක්ෂාවට නිවන් දකින ජීවිතේ දක්වා ආරක්ෂාව ලැබෙනවා. අපි අනාරක්ෂිතයි. කෙල්ලෙක් ගෙදරින් එළියට බහැලා එනකල් පන බය අම්මලා ඉන්නේ අනාරක්ෂිතයි. කොල්ලෙක් ගෙන් එළියට ගිහිල්ලා කාත් එක්ක හරි බොණ්ඩ සෙට් වෙයිද මොකකට අහු වෙයිද කොල්ලෝ අනාරක්ෂිතයි. පිටරට යනවා ජීවිත අනාරක්ෂිතයි. ආරක්ෂාව ලැබෙනවා. කන බොන දේවල් ඉදිරියේ බයයි. අධ්‍යුනියන් කැවෙයිද වින කැවෙයිද වස කැවෙයිද අනාරක්ෂිතයි. මේ ගේට්ටු ප්‍රාකාර බැමි කරන අයට වසවිස අහුවෙන්නේ නැහැ. ඒක පින් බලයක් ඒක. සෑයේ හුණු පිරියම් කරනවා. හුණු පිරියම් කරපු සෑය බබලනවා. මේ හුණු පිරියම් කරපු අය සංසාරේ නිවන් දැකලා තියෙනවා. නිවන් දකින ජීවිතේ දක්වා මූණේ ලප කැලල් කුරුල්ලෑ ගෙඩි හොරි දද වන කුෂ්ඨ කබර හැදෙන්නේ හුණු පිරියම් කරන අය. තමන්ගේ මූණේ ලප කැලල් වැඩි නම් සිරියාව ලස්සන අඩුයි නම් කියනකොට අපි ඔක්කොම මේ ගණේට තමයි වැටෙන්නේ. අපි සිරියාවක් නැහැ. ලස්සනත් නැහැ. අපි ඇඟේ කොච්චර ලප කැලල් තල කැලල් දද තියෙනවා. චර්ම රෝග. මූණේ කිසි එළියක් නැහැ. අන්න ඒ වගේ අය කල යුතු විශේෂ පින්කමක් තමයි ස්තූප පිරියම් කරන්න ඕන. ඒකට ස්තූපේ ලස්සනට බබලනවා. දකින්නකොට හුණු පිරියම් කරපු සයත් දිහා බලන්න මේ තියෙන්නේ. සතුටම එනවා. එයා නිවන් දකින ජීවිතේ දක්වා අන් අයට ප්‍රිය උපදවන ලස්සන මූණක් හම්බ වෙනවා. අන් අයට ප්‍රිය උපද්දවන එක හොඳ නැද්ද පින්වතුනි? සමහර මිනිස්සු ඉන්නවා අරෙන් එනකොට මේ අන්න අරක එනවා කියලා හැරෙනවා. අකමැත්තෙන් කතා කරන්න ඕන නිසා කතා කරන මිනිස්සු ඉන්නවා. මොනිච්චි වෙන නිසා කතා කරන මිනිස්සු ඉන්නවා. අපි දකින්නවත් අකමැති මිනිස්සු ඉන්නවා. හේතුව ඒ මිනිස්සු සංසාරේ කරපු දේත් එක්ක. අන්නයින්ට ප්‍රසාද ජනක නැහැ. මගේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ සංසාරයේ මේ මහා පින්කම් කරපු නිසා බුදුරජාණන් වහන්සේ වීදියේ වඩිනකොට අනිත් පැත්තට හැරුණ ඇස් මිනිස්සුන්ගේ බුදුරජාණන් වහන්සේගේ පැත්තට හැරෙනවා. එච්චර බුදුරජාණන් වහන්සේගේ අහසේ තරුපරයා ඇස් දන් දුන්න පිනට හැදිච්ච නෙත්සංගල කොහොමද අසංකීය ගණන් තමන්ගේ ශරීරය දන් දීලා පොළොවේ පස්පරයා මස් දන් දීලා හැදුන ශ්‍රී දේහේ නියධාතුන් වහන්සේ කොහොම ඇතිද? හිතකින් හිතන්න බෑ. මෙතන වැඳ වැටෙනවා හැර. ඒ නියධාතුන් අද කාලේ ගොඩාක් ලෙඩ රෝග හොයනවා නියපොත්තෙන්. සිංහල වෛද්‍ය ක්‍රමයේ තියෙනවා බටහිරක් තියෙනවා මේ නියපොත්තෙන් හොයන්න පුළුවන් මෙයාගේ ඇඟේ ඇතුලේ ලෙඩ තියෙනවද කියලා. බුදුරජාණන් වහන්සේ කියන්නේ නිරෝගී කෙනෙක්. ඒ නිරෝගී බව ලෝකෙට ප්‍රකට කළා නියධාතුන් වහන්සේ. මේ ඔත්තප්ප රජමහා විහාරේ මේ උතුම් නකධාතු මහා ස්තූපයට බෙහෙත් ඖෂධ පහම් මලින් සුවඳින් පුදන මිනිස්සු නිරෝගී වෙනවා. ශ්‍රද්ධාවෙන් කරන්න ඕන. මෙහි කරන්න තියෙන පූජාව සෑය පූජාවමයි. කැමති මිනිස්සු හේවිසි සද්ද පූජාවල් කරන්න. කිරියාර පූජාවල් කරන්න. අද ලස්සන වනමල් පූජාවක් තිබ්බා. හරි ෂෝ. හරි සතුටුයි. මගේ බුදුරජාණන් වහන්සේට වනමල් පෙදුණා. පුම් පරසතු පුම් මදාරා මල් පමණක්ම නොවේ. වනපස මල්ද පිපී තිබුණා. ඒ බුදු සිරිපතුල වටේ.